අවුලක් නෑ. කොහොමත් මට තමා මෙතන වැඩිපුරම එක්ස්පීරියන්ස් ඇත්තේ. Can I have your file, please? මොකද්ද? ඔයාගේ ෆයිල් එක දෙන්න. හරි හරි මිස්, හරි හරි. අයියෝ, පටන් ගන්නකොටම අප්සෙට් වුණාද මන්දා. අවුලක් නෑ මිස් හොඳ පාටයි. වැඩි අමාරුවේ දාන්න නැති වෙයි. මිස් නම් හරි හුරතල් පාටයි. අම්මෝ, ගිය පාරත් මිස්ලා හුරතල් කරන්න ගිහලා තමයි රස්සාවක් නැති කරගත්තේ. ඔන්න බලන්නකෝ ඒ ගමන පෑන කන්න තියාගත්තා. පොඩි එකෙක් වගේ අප්පා. ඒ මදිවට ඇස් දෙකේ චොකලට් පාට ගාලා. චොකලට් මිල්ක් ෂේක් එකක්වත් බොන්න තිබ්බනම් මේ වෙලාවේ. ඔයාට දැන් චොක්ලට් මිල්ක් ෂේක් එකක් බොන්න හිතෙනවා නේද? ඔව් අඩේ, මිස් කොහොමද දැනගත්තේ? ඇයි දැන් මේ ඔයාගේ CV එකේ තියෙන්නේ? ඈ මොකද්ද? මේ තියෙන්නේ ඔයා කලින් වැඩ කරලා තියෙන තැන් ටික. ආ ඔව් ඔව් මිස්, ඔව් ඔව්. ඔයා කැමති වැනිලා මිල්ක් ෂේක්ද චොක්ලට් මිල්ක් ෂේක්ද? දෙකටම කැමතියි මිස්, දෙකටම කැමතියි. එහෙම බෑනේ. ඉස්සර ඔයා ඩේ ෂිෆ්ට් එකට ගියොත් ඔයාට ට්‍රාන්ස්පෝර්ට් අරේන්ජ් කරන්න ඕනේ. නයිට් ෂිෆ්ට් එකට ගියොත් ඔයාට හෝටල් හදන්න ඕනේ. ඒ නිසා ඔයා කැමති ඩේ ෂිෆ්ට් එකටද නයිට් ෂිෆ්ට් එකටද කියන්න. ආ නයිට් ෂිෆ්ට් එකට මිස්. ඔයාට මේ වෙලාවේ ඕනේ චොක්ලට්ද වැනිලාද? මට මිස්ගේ ඇස් දෙක දැක්කහම දැන් නම් Anchor New Dale chocolate milk shake එකක් බොන්නමයි හිතෙන්නේ. මොකද්ද කිව්වේ? නෑ මිස්, මොකද්ද කිව්වේ? මං ඇහුවේ ඔයාට සැලරි ඕනේ USD ද LKR ද කියලා. ආ හරි හරි මිස්, ඔය ඕන එකක්. හරි. මම ඉස්සර දැන් ඔයාට ඔයාගේ ජොබ් රෝල් එක පැහැදිලි කරනවා. ඔයාට මේ ජොබ් එකේදී කරන්න තියෙන්නේ Chocolate milkshake, chocolate milkshake, chocolate milkshake, milkshake, thick, thick and creamy, creamy, chocolate milkshake, milkshake. Think it, drink it, drink it, drink it. අම්මෝ, තවත් නම් මට ඉවසන්න බෑ. සෝරි මිස්, මං යනවා. පව් අප්පා, අර මිස් බය වුණාද දන්නේ නෑ. අම්මෝ, තවත් නම් මට ඉවසන්න බෑ. සෝරි මිස්, මං යනවා. අම්මෝ ඇති යන්තම් එයා ගියා. මට මාර වැනිලා මිල්ක් ෂේක් ක්‍රේවින් එකක් තිබ්බේ. මිල්ක් ෂේක් ක්‍රේවින් එකක් ඕන තැනක ඕන වෙලාවක එන්න පුළුවන්. දැන් Anchor New Dale milk shake තියෙන නිසා මිල්ක් ෂේක් ගැන හිතුවද බිව්වා. Think it, drink it. Anchor New Dale milk shake එකේ තියෙන thick and creamy texture එක නිසා දැන් cafe style milk shake එකක් Keells, Cargills වගේ ඕනම සුපර් මාකට් එකකින් පර්චේස් කරන්න පුළුවන්..